හලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ ඉතින් ද රේඩියෝ ටවර් කියන සුපිරිම ගේම් එක, සුපිරිම එකක්. ඉතින් අද ඉතින් අපි ෆුල් ගේම් ප්ලේ එක ගහනවා. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ඉතින් අපිට පටන් ගත්ත ගමන් තියෙන ඉතින් අපිට රේඩියෝ ටවර් එකට යන්නේ කියලා අපේ බොස් කිව්වා. ඉතින් ඔන්න ඉතින් අපි රේඩියෝ ටවර් එකට එන ගමන් ඉන්නේ. ගයිස් මෙන්න රේඩියෝ ටවර් එක තියෙනවා. ගයිස් සද්ද බද්ද ඇහෙනවා. ඉතින් ගණන් ගන්න එපා. රේඩියෝ ටවර් එකට ආවා ගයිස්. අපි බහැලා යන්. වටේ පිටි අනු මොකද්ද ඉන්න වගේ ඇහෙන සද්දයක් ගයිස්. අපි බලමු ගයිස්. ඇතුළට යන්න මෙන්න රේඩියෝ ටවර් එක. ටූල් බෙල්ට් එකක් තියෙනවලු ගයිස් සෙඩ් එක ඇතුලේ. මේකයි සෙඩ් එක. මරු ගේම් එක හැබැයි ගයිස්. ක්වොලිටි ග්‍රැෆික්. හරි ගයිස් අපි දුවලා බලමු. අම්මෝ ගයිස් මරුවට ආවා. මේක නම් මරු ග්‍රැෆික් ආවා. ගයිස් ඉතින් අපිට උඩට යන්න නේ තියෙන්නේ. මේක හදන්නේ කියලා බොස් කිව්වේ. ඉතින් මගේ වීඩියෝ එකට චැනල් එකට අලුත් කෙනෙක්ද දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න කියන. ලෝභ වෙන්න එපා, කෝප වෙන්න එපා, කම්මැලි වෙන්න එපා. ඔය නිකන් තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරගෙන ක්ලික් කරන්න බැහැ නම් සපත්තුවෙන් හරි ගහලා කොටාගෙන යන්න. ඔයාට හිතෙන කමෙන්ට් එකත් කොටාගෙන යන්න ගයිස්. අපි ස්ක්‍රූප් නියන දාගත්තා. මේ මොකද්ද රේඩියෝ එක? රේඩියෝ එක නෙමෙයි ඇන්ටනාවක්. අපේ ගෙදරට කරන්ට් එක එන්නේ ඒකෙන්නේ. මේක මොකද්ද සීන් එක? මේක හදන්නලු ගයිස්. හදන්න කියන්නේ ඉතින් අපි ස්ක්‍රූ නියන අරන් ඇනේ බුරුල් කරමු. කොහොමද ගයිස් නට් ඇණයකට ෆ්ලැට් ස්ක්‍රූ නියන එකෙන් ගලවන්නේ? ගේම් එක හදපු උන්ට කියන්න ඕන ඔන්න ඕකයි ප්‍රශ්නේ ඉතින්. ගයිස් අපි මේ වයර් ටික එකට කරන්නේ. අයියෝ දැන් මේක කෝ අපි අයියෝ මේක තේරෙන්නේ වැදෙන්නේ නැත්තේ. හරි ගයිස්. හරි කොළට කොළ නිල්ට නිල් රතුට රතු කහට කහ. ගයිස් ඒක නම් හරිද කොහෙද? ඒක වහමු අපි. වහලා අපි යතුර දාගමුනේ. යතුර දාගෙන අපි උඩට යන්. සද්ද ඇහෙන්නේ නැත්තම් ගයිස් සවුන්ඩ් වැඩි කරගෙන අහන්න. ඉතින් ඇහි කියලා මං හිතනවා. සවුන්ඩ් වැඩි කරගෙන අහන්න. ගයිස් උඩට යන් ඉතින් අපි. හරි මේ මොකද්ද? මේකත් ඒ වගේම තමයි. මේකත් හදන්නද? හදන්නේ. ආයෙ එන ටික ගලමු ගයිස්. අම්මෝ මකුළුවොත් ඇවිල්ලා. ගයිස් ඉතින් තව ගේම් ප්ලේ ළඟදීම වැටේ. ඉතින් මොනවද ඕනේ ගේම් එක කියලා කමෙන්ට් කරගෙන යන්න ඉතින්. හරි ගයිස් අපි මේකත් හැදුවා. අපි උඩට යන්. හරි ගයිස් මේකේ වැටුණොත් ඉතින් ගයිස් අපි හොයන්න දෙයක් නෑ ඉතින්. අබ්‍රගත අබ්‍රහපාත වෙනවා. ඒ කියන්නේ ඔන්න ඕක තමයි ඇත්ත කතාව. බොරු නෙමෙයි ගයිස් ඇත්ත. අබ්‍රහපාත හරි වෙනවා. මට කියන්න තේරෙන්නේ නෑ ඒක. මොකක් හරි අහිංසා සංකාර. ගයිස් අපි යතුර තියලා උඩට යන්. රේඩියෝ ටවර් එකද මේ කුස කණුවක්ද මොකද්ද ඒ සද්දේ? ගයිස් ඌරු මීයෙක් එනවා. ගයිස් ඌරු මීයෙක් එනවද කොහෙද? ඌරු මීයෙක්. ඌරු මීයෙක් එනවා. ඌරු මීය එනවද කොහෙද ගයිස්? ඌරු මීය එනවා ඌරු මීය එනවා. අයියෝ මේක හදන්නේ නෑ නෑ ඌරු මීය එනවා. මේක ගලවන්නලු. ගලවමු ගයිස් ඌගෙන් බේරෙන්න. ඌ ආවද කොහෙද? අයියෝ ඌරු මීය ඇල්ලුවද කොහෙද? නෑ නෑ ගයිස් අපි යන්. තව උඩට තියෙන්නේ තව උඩට යන් ගයිස්. ඌරු මීය තාම මගේ යට ඉන්නේ ගයිස්. මේ දෙකත් ගලවමු. ගලවන්න වෙලාවක් නෑ අපි යන්. ඌරු මීය එනවා. ඌරු මීය එනවා. ගයිස් ඌරු මීය එනවා. අපි ඉක්මනට යන්. හරි ගයිස් ඌරු මීය ඇල්ලුවා. හරි ගයිස් අපි බිමට වැටුණා. ඉතින් ඔන්න ඕක තමයි ඇත්ත කතාව. ඌ අපේ බෙල්ල ගලවලා ගත්තා. Emotional ඌරු මීය බෙල්ල damage. ගලවන ජාතිය කෙනෙක්. You dead. A few minutes later. එහෙම අපි එනවද? අපි සැලෙන්නේ නෑ ගයිස්. අපි ආයෙ නගින ඌරු මීයට එන්නේ කියලා. මං හිතන්නේ ඌරු මීය එනවා. ඌරු මීය එනවා. වරෙන් යකෝ. ඌරු මීය වරෙන්. ගයිස්, ඌරු මීය එනවා. Emotional damage. ගමු. අයියෝ මේ කියන ස්ලෝ කරන්නලු. මට බෑ ස්ලෝ කරන්න. ඉක්මනට ඇන්ටනා ටික පෙරලමු ගයිස්. ඇන්ටනා ටික පෙරලා අපි ඉක්මනට මේ ගේම් එක ගහන්න ඕන විනාඩි 10කට කිට්ටු කරලා. ඉතින් මේ ඇන්ටනාවත් ගලවමු ඌරු මීය පල්ලෙහාට වැටෙන්න. ගයිස් ඌරු මීය තාම ළඟ නෑ. හරි ඌරු මීය මෙන්න ඇවිල්ලා ගයිස්. ඌරු මීය ඇවිල්ලා. ඇහෙනවද ඌරු මීය ඇවිල්ලා? පොඩ්ඩක් ස්පීකර් වැඩි කරගෙන අහන්න ඌරු මීය ඇවිල්ලානේ. ගයිස් අපි උඩට යන්න කිට්ටුයිනේ. ඌරු මීය පේන්නේ ඌරු මීය පේන්නේ පෙරලා. අයියෝ ගයිස් උඩට නෑ. ඌරු මීය ආවොත් අපි ඉවරයි. ගයිස් ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා එකතු වෙන්න ඉතින්. මේ වගේ හොඳ වීඩියෝ දකින්න පුළුවන් මගේ චැනල් එකේ විතරයි. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එක ඉන්නවනේ ඉතින්. ඒක කියන්න මොකටද? මට පිස්සු ඉතින්. පිස්සුත් දන්නේ නැහැ ඉතින් මං නිකන් කරේ විහිළුවක් කරේ. ගයිස් මෙන්න මෙතන කරන්ට් එක එනවා. ඉක්මනට හදමු ගයිස් මේක. තව එක පාරක්වත් මැරෙන්නේ නැහැ කියලා හිතාගෙන ගේමට බැස්ස ගයිස්.. ඉතින් ගයිස් මේ ටික හදාගමු ඉක්මනට. වයර් එක දාන්න, වයර් එක දාන්න. හරි හරි හරි, වයර් දෙකක් දැම්ම. උඩට ගියා. කරන්ට් එක ගියේ නැහනේ. අම්මෝ කරන්ට් එක තිබුණේ ඉවරයි. අපි උඩට ආවා. උඩට එනවා. අයියෝ උරුමි එනවද? නෑනේ. ගයිස් අපි ඉන්න උඩ අපේ අත වෙවුලන්නේ නැති එක ගැන ෂුවර් ගයිස්. වැටුනොත් ඉතින් දෙයියෝ සිහි කරගෙන යන්න වෙන්නේ. හරි ගයිස් අපි උඩට ආවා, උඩට ආවා, උඩට ආවා. අම්මෝ. What happening කියලාත් අහනවා ගයිස් බොසා. බොසාද කොහෙද මන්ද දන්නේ මන් දන්නේ. හරි ගයිස් අම්මෝ බොස් අපිට බයිනවද කොහෙද? හරි ගයිස් අපි උඩට ආව එක ගැන හිතලා අපි සතුටු වෙමු. අර රිස්ටෝර් කොමියුනිකේෂන් කියන එක අපිට ලිවර් එක පහත් කරනලු. මේ ඔක්කොම පුපුරලා දාන්නලු. මං හිතන්නේ ගේම් එක කරන් තියෙන්නේ මේක වෙන්න ඇති. අපි එහෙනම් මේක පල්ලෙහාට දාමු. එහෙනම් අපි restore the contact of the company. එහෙනම් ගයිස් අපි මේක උඩට දාමු. හරි අපි දැන් බලාගෙන ඉමු අපේ අවසාන දසුන. ඔන්න ගයිස් මං හිතන්නේ අපි ඉවරයි කොහෙද? අපි ඉවර වෙන්නේ නෑ. ගේම් එක ඉවර වෙන්න කිට්ටුයිද කොහෙද? තාම ඇයි පිපුරුනේ නැත්තේ? ඔන්න ගයිස් මේ පිපුරුණා. අම්මෝ න්‍යෂ්ටික මිසයිලයක් පිපුරුවා වගේ. මං හිතන්නේ ගේම් එකේ අවසාන කිට්ටුයිද කොහෙද ගයිස්? න්‍යෂ්ටික මිසයිලයක් පිපුරුවා. හිතන්නේ ගයිස් ඉතින් ඔන්න ඔක වෙන්න ඇති ගේම් එකේ අවසානයේ. ඉතින් ස්පීඩ් එක ගැහුවා ඉතින් වැඩි ෆන් එකත් එක්ක ගැහුවා ඉතින්. එහෙනම් මං අදට ගේම් ප්ලේ එක ඉවරයි. එහෙනම් සුබ දවසක්. මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. මේ වගේ වීඩියෝ බලන්න පුළුවන් මගේ චැනල් එකේ දැන්ම එකතු වෙන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා..